හරි, අපි දැන් ගසක කොටස් හඳුනා ගනිමු. මේ මොනවද? මුල්. මේක කඳ. එතකොට මේ මොනවද? කොළ. හැමෝම කියන්න. අතු පෙන්නන්න මට. ගහේ අතු. හරි. ඊට පස්සේ ගහේ මල්ම පෙන්නන්න. මල් ගෙඩි. ගෙඩි. මට ගෙඩියක් පෙන්නන්න. මොන හරි ගෙඩියක්. අන්න හරි. ඒව තමයි ගෙඩි. හරි. දැන් කෑ ගහන්න බෑ. ඔන්න දැන් කිරුළා ගෙනලා තියෙනවා ලස්සන ගහක්. ගලවගෙනම ඇවිල්ලා තියෙනවා. අපි හැදුවේ ඒ වගේ නෙමෙයි, මේක ඇත්තම ගහක්. හොඳේ. හරි. එතකොට මේ ගහේ නම මොකද්ද? සූර්ය. නෑ, සූර්යකාන්ත නෙමෙයි. තැම්බේරිය. මොනවද? තැම්බේරිය. හරි. ඒකේ මුල් පෙන්නන්න මට. මුල්. කඳ පෙන්නන්න. හරි. ඊට පස්සේ ගෙඩි. මල්. හරි. දැන් ඔයගොල්ලෝ ගහේ කොටස් දන්නවනේ? ශාකයේ කොටස් ඔයගොල්ලෝ දැන් හැමෝම දන්නවා. එහෙනම් හැමෝම ලස්සනට මල් අප්පුඩියක් ගහන්න..